මගේ පළවෙනි මල් පැල වීඩියෝ එකට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. අංක 1 මේ ලස්සන මල් පිපෙන ගහ. මේකේ පැලයක් 150යි. එතකොට අංක 2 මේ ලස්සන පොපි පැලය, මේකේ කටු නෑ. මේ පොඩි පැලය 150යි. මේ ලොකු පැලේ රුපියල් 400යි. මේ පැලේ රුපියල් 350යි. මේකේ ගහ ගස් පිරෙ මේ ගහ පිරෙන්නම මේකේ මල් පිපෙනවා. එතකොට මේ අංක 3 මේ ඇග්ලෝනිමා වර්ගයේ මේ ගහ රුපියල් 500යි. මේක ලොකු ගහ. මේකේ පොඩි පැල තියෙනවා රුපියල් 300යි. එතකොට අංක 4 මේ ඇග්ලෝනිමා එක මේ ගහ රුපියල් 500යි. පොඩි පැල තියෙනවා රුපියල් 100කට. එතකොට මේ ඇග්ලෝනිමා වර්ගය මේ පැලේ රුපියල් 500යි. පොඩි පැල තියෙනවා රුපියල් 200කට. අංක 6, අංක 6 මේ ඇග්ලෝනිමා වර්ගය මේකේ පැලයක් 150යි. අංක 7 මේකේ පැලයක් රුපියල් 200යි. අංක 8 මේක රුපියල් 250යි. අංක 9 මේක රුපියල් 350යි. අංක 10 මේකේ එක ගහක් රුපියල් 400යි, ලොකු ගහක්. පොඩි පැල තියෙනවා 150කට මේ වගේ. අංක 11 මේක පිලෝ එකක්. මේක රුපියල් 200යි. අංක 12 මේක පියුරිනෝ බැංකොක් ඇන්තූරියම් එකක්. මේක 700යි. අංක 13 බේබි ඇන්තූරියම් මල් පිපෙනවා හැමදාම. මේක රුපියල් 400යි. අංක 14 මේක බේබි පර්පල් මේක රුපියල් 700යි. අංක 15 මේක ෆ්ලෑෂ් එකක්. මේක රුපියල් 700යි. අංක 16 මේක ඇන්තූරියම් එකක්. මේකේ නම නම් දන්නේ නෑ. මේක රුපියල් 500යි. මේක ඇන්තනීසියා ග්‍රීන් කියන බැංකොක් ඇන්තූරියම් එක. මේක රුපියල් 450යි. අංක 18 මේක චොකෝ ජෑම් කියන බැංකොක් ඇන්තූරියම් එක. අංක 18 මේක රුපියල් 850යි. අංක 19 මේක රුපියල් 500යි. අංක 20 මේ ඇග්ලෝනිමා එක රුපියල් 250යි. අංක 21 මේකේ මේ ලොකු පැලේ රුපියල් 300යි. මේ පොඩි පැල රුපියල් 250යි. අංක 22 මේ ඇග්ලෝනිමා එක රුපියල් 350යි පැලයක්. මේ ගහ, මේක ලොකු ගහක්. මේ ගහ රුපියල් 600යි. පොඩි පැල තියෙනවා රුපියල් 200යි. අංක 24 මේ ගහ අංක 23ේම ඒකේ කොළ පාට එක. මේ ගහ රුපියල් 500යි. පොඩි පැලයක් දෙන්නම් රුපියල් 100කට. එතකොට මේ සිංගෝනියම් තියෙනවා මේ කොළ පාට එකයි රෝස පාට එකයි පැලයක් 200කට දෙන්නම්. එෆීසියා පාට තියෙනවා කහ පාට, රතු පාට, රෝස පාට පැලයක් දෙන්නම් රුපියල් 150කට.. අංක 27 මේ ඇග්ලොනිමා. මේවා ඕනම එකක් රුපියල් 200කට දෙන්නම්. මේවා රුපියල් 200කට දෙන්නම්. අංක 28 රෝමාරිකා. මේ වගේ පැළයක් දෙන්නම් රුපියල් 200කට. අංක 29 මේ ඇග්ලොනිමා. මේක ලොකු ගහක්. මේ ගහ දෙන්නම් රුපියල් 500කට. මේ ගහ දෙන්නම් රුපියල් 350කට. අංක 30 මේක රුපියල් 350යි. අංක 31 මේකෙන් පැළයක් දෙන්නම් රුපියල් 150කට. අංක 32 කෝලියාස්. මේකෙන් පැළයක් දෙන්නම් මේ වගේ රුපියල් 100කට. අංක 33 මේක මේ වගේ එල්ලෙන පෝච්චියක හදන්න පුළුවන්. මේක හරි ලස්සනයි. මේකේ පැළයක් දෙන්නම් මේ වගේ රුපියල් 100කට. මේ මාබල් ක්වීන් පෝතෝස් එක. මේක හරි ලස්සනයි. මේකෙන් පැළයක් දෙන්නම් රුපියල් 100කට. අංක 35 ක්‍රිස්ටිනා පැළයක් දෙන්නම් 150කට. අංක 36 මේ අන්නාසි ගහ. මේක දෙන්නම් රුපියල් 200කට. අංක 37 මේ ඇග්ලොනිමා එක. මේකෙන් පැළයක් දෙන්නම් 250කට. අංක 38 මේ පිලෝ එක. මේක දෙන්නම් රුපියල් 200කට. අංක 39 මේ කැන්ඩියන් ඩාන්ස් පැළයක්. මේ වගේ පැළයක් දෙන්නම් රුපියල් 200කට. මේකේ ලස්සන කහ පාට මලක් පිපෙනවා. මගේ පළවෙනි මල් පැළ වීඩියෝ එක. ඔයාලට ඕන පැළයක් ගන්න මට කතා කරන්න. එක 078යි 53යි 790යි 49. 078යි 53යි 790යි 49. මේකට කතා කරලා ඔයාලට ඕන විදිහකට පැළ දෙන්න මම කැමතියි. එහෙනම් ඔයාලට තෙරුවන් සරණයි..